සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් ඔයාලා පළවෙනි පාරට රට යන්න ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාලට. ඉතින් මුලින්ම ඔයාලා ඔයාලගේ ලගේජස් එක මෙතන තියෙන ට්‍රොලි එකට දාගෙන මේ ඩිපාචර් එහෙමත් නැත්නම් පිටත් වීම කියලා ගහලා තියෙන දොරටුවට යන්න ඕන. ඉතින් එතනට ගිහිල්ලා එතන ඉන්න සිකියුරිටි ඔෆිසර්ට ඔයාලගේ පාස්පෝට් එක වගේම ඔයාලගේ ටිකට් වල රෙෆරන්සස් මොන හරි තියෙනවා නම් එයාට එතනදි පෙන්වන්න ඕනේ. ඉතින් ඔයාලා එයාපෝට් එකට එන්න කලින් ඔයාලගේ පාස්පෝට් ඒ වගේම ඔයාලගේ ටුවර් එකක් යනවා නම් ඒකට අදාළ අයිටනරීස් සහ ටිකට් රෙෆරන්සස් ඒ සියලුම දේවල් එක ෆයිල් එකකට දාගෙන අරගෙන ආවොත් ඔයාලට ගොඩක් ලේසියි. මොකද මේ එකම ඩොකියුමන්ට්ස් එක ඔයාලට තැන් කීපයකදී අවශ්‍ය වෙන නිසා. ඒ වගේම තමයි ඔයාලත් එක්ක ඔයාලගේ ෆැමිලි එකේ කෙනෙක් ට්‍රැවල් නොකරන කෙනෙක් එයාපෝට් එකට එනවා නම් එයාටත් ඇතුළට යන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉස්සරහා තියෙන කවුන්ටර් එකෙන් ඔයාලට ටිකට් එකක් ගන්න පුළුවන්. මං දන්න තරමින් රුපියල් 500ක වගේ මුදලක් වෙනවා ඒක ටිකට් එකක් අරගෙන ඇතුළට එයාලටත් එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි විදේශ රටක සංචාරය කරනවා නම් අනිවාර්යෙන් අපිට ඒ රටට අවශ්‍ය කරන්සි එක එහෙමත් නැත්නම් මුදල් ඒකක අපි සතුව තියෙනවා. ඉතින් ඒකට ඔයාලා එයාපෝට් එකට ආවම ඔයාලට මේ ඉස්සරහ පේන වගේ කවුන්ටර්ස් වලින් කරන්සි එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පේනවා වගේ ලංකා බැංකුව, සම්පත් බැංකුව, කමර්ෂල් බැංකුව වගේ ප්‍රධාන බැංකුවල කවුන්ටර්ස් තියෙනවා කරන්සි එක්ස්චේන්ජ් කරන්න. ඉතින් මේ හැම කවුන්ටර් එකකම තියෙන මේ ස්ක්‍රීන්ස් වල ඒ වෙලාවට තියෙන කරන්සි රේට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් කරන්සි එක්ස්චේන්ජ් කරගත්තට පස්සේ ඔයාලා තවත් ඉස්සරහට මේ හෝල් එක දිගේ ඉදිරියටම යන්න තියෙනවා. ඉතින් මෙතන ස්පා සිලෝන් එකක්, ඒ වගේම තව පොඩි පොඩි රෙස්ටොරන්ට්ස්, විවිධාකාරයේ ෂොප්ස් මේ දෙපැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඕන දෙයක් ඔයාලට අරගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක්ම මේවා ෆෝකස් කරලා තියෙන්නේ ෆොරිනර්ස්ලාට විවිධ හෑන්ඩ් ක්‍රාෆ්ට්ස් ඒ වගේ දේවල් ලංකාවෙන් එළියට යනකොට අරන් යන්න සුවනියර්ස් වගේ දේවල් තමා මේ දෙපැත්තේ තියෙන ෂොප්ස් වල වැඩි හරියක්ම තියෙන්නේ. ඉතින් ඔයාලගේ ලගේජස් ඔයාලා ගාවම තියාගන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා කරන්සි එක්ස්චේන්ජ් කරනවා විවිධාකාරයේ වැඩ ගොඩක් එක්ක යන නිසා ඔයාලගේ ලගේජස් උත් අරගෙන ඔයාලා ඉස්සරහට යන්න ඕනි. හරි, දැන් ඔයාලා මෙන්න මේ ලොකේෂන් එකට ආවට පස්සේ මෙතනින් ඔයාලට මේ ඉස්සරහා තියෙන පොලිමට එකතු වෙන්න ඕන. සමහරවිට පොලිමක් නැති වෙන්නත් පුළුවන් ඔයාලා යන වෙලාවට. ඉතින් ඔයාලා කියු එකට එකතු වෙන්න ඕනේ එතනදී. එතනදී ඔයාලගේ ටිකට් එක චෙක් කරනවා. ඒ වගේම ඔයාලගේ ලගේජස් නුත් ස්කෑන් කිරීමකට භාජනය වෙනවා. ඉතින් මෙතනට ඇතුළට යන්න කලින් ඔයාලට ඕන නම් අවශ්‍ය නම් වොෂ්රූම් වලට යන්න ඒ වගේ දේවල් කරගන්න පුළුවන් මේ ලොකේෂන් එකේදී. ඒ වගේම තමයි අවශ්‍ය කරන ඉන්ෆර්මේෂන්ස් ඔයාලට තවත් තොරතුරු දැනගන්න ඕන නම් ඉන්ෆර්මේෂන් ඩෙස්ක් නුත් මේ ලොකේෂන් එක තුල ස්ථාපිත කරලා තියෙනවා. ඉතින් මේ පොලිම දිගේ ඔයා ඉස්සරහට යනකොට ඔයාලව සහ ඔයාගේ ලගේජස් සිකියුරිටි චෙක් එකකට යොමු කරනවා. ඉතින් එතෙන්දී ඔයාලගේ ලගේජස් ස්කෑන් කිරීමකටත් ඔයාලව ෆිසිකලි චෙක් කිරීමකටත් ලක් කරනවා. ඉතින් ඒ සිකියුරිටි චෙක් එකෙන් පස්සේ ඔයාලා එන්නේ මෙන්න මේ වගේ ලොකේෂන් එකකට. ඉතින් මෙතනට ආවහම මෙතනදී තමයි ඔයාලගේ බෝඩින් පාස් කලෙක්ට් කරන්න තියෙන්නේ සහ චෙක් ඉන් ප්‍රොසෙස් එක සිදු වෙන්නේ. ඉතින් මෙතනදී මේ හැම තැනකම තියෙනවා ස්ක්‍රීන්ස්. ඒ ස්ක්‍රීන්ස් වල ඔයාලා චෙක් කරන්න ඕනේ ඔයාලගේ ෆ්ලයිට් නම්බර් එකට අදාළව චෙක් ඉන් ප්‍රොසෙස් එක ඕපන් වෙලාද නැද්ද කියන එක. ඉතින් මෙතන පැහැදිලිවම මේ ස්ක්‍රීන්ස් වල ඒක දාලා තියෙනවා. ඉතින් එතනදී ඔයාලගේ චෙක් ඉන් ප්‍රොසෙස් එක ඕපන් වෙලා නම් මෙතන දාලා තියෙනවා ගේට් නම්බර් එකක්, කවුන්ටර් නම්බර් එකක්. ඉතින් ඒ කවුන්ටර් නම්බර් එක හොයාගෙන ඔයාලා ඒ අදාළ කවුන්ටර් එකට අයිති, ඔයාලගේ එයාලයින් එක අයිති අදාළ කවුන්ටර් එකට යන්න ඕනේ චෙක් ඉන් ප්‍රොසෙස් එක කරගන්න. ඉතින් මම මේ සයිඩ් එකේ දාලා තියෙනවා වගේ ස්ක්‍රීන් එකක් තමයි ඔයාලට බලා ගන්න වෙන්නේ. ඉතින් එතන දාලා තියෙනවා ඔයාලට පේනවා ඇති ෆ්ලයිට් ඩිලේඩ් කියලා. ඉතින් ෆ්ලයිට් ඩිලේඩ් කියන්නේ ඔයාගේ ෆ්ලයිට් එක පරක්කු වෙනවා කියන එක. ඉතින් ඒ කියන්නේ ඔයාලට දැම්ම චෙක් ඉන් කරන්න බෑ. තව ටිකක් වෙලා යන්න පුළුවන්. ඒ වගේම තමයි චෙක් ඉන් ඉන් කියලා කොළ පාටින් තියෙනවා. ඉතින් මේ කියන්නේ ඔයාලට දැන් චෙක් ඉන් එකට යන්න පුළුවන්. ඒකට අදාළ කවුන්ටර් එකට ඔයා යන්න ඕනේ. ඉතින් මේ චෙක් ඉන් කවුන්ටර් එකට ආවට පස්සේ ඔයාලා ඔයාලගේ පාස්පෝට් එක, ඒ වගේම ඔයාලා ගාව ටිකට් එකේ රෙෆරන්සස් මොනවා හරි තියෙනවා නම් ඒ ටික ඒ අදාළ ඔෆිසර්ට පෙන්වන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මෙතනදී ඔයාලගේ. චෙක් ඉන් ලගේජ් එහෙමත් නැත්නම් මේන් ලගේජ් එක ඔයාලා මෙතනදී හැන්ඩ් ඕවර් කරන්න ඕනේ. ඉතින් එතනදී එයාලා ඔයාලගේ චෙක් ඉන් ලගේජ් එකේ වේට් එක මෙෂර් කරනවා. ඉතින් ඔයාට එයාලයින් එකෙන් තියෙන චෙක් ඉන් ලගේජ් එකේ ඇලවන්ස් එකට, ඒ කියන්නේ වේට් එකට හරියන හෝ ඊට අඩු වේට් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඉතින් ඒ වේට් එක බලලා එයාලා ඔයාලගේ ලගේජ් එකට ටැග් එකක් දාලා ලගේජ් එක මෙතනදී කලෙක්ට් කරගන්නවා. ඒ වගේම තමයි ඔයාලා මුලින් සීට් එකක් හරියටම ඇලොකේට් කරගෙන තිබ්බේ නැත්නම් ඔයාලට වින්ඩෝ සීට් එකක් රික්වෙස්ට් කරන්නත් මෙතනදී පුළුවන්. ඉතින් ඒක අවైలබිලිටි එකත් එක්ක අවైలබල් නම් ඔයාලට වින්ඩෝ සීට් එකකුත් මෙතනදී ඇලොකේට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ ඩොකියුමන්ට්ස් ඔක්කොම ප්‍රොසෙස් කරාට පස්සේ එයාලා ඔයාලට බෝඩින් පාස් එක දෙනවා. ඉතින් ඒ බෝඩින් පාස් එකත් අරගෙන ඔයාලා ආපහු යන්න ඕනේ ඉමිග්‍රේෂන් එක පැත්තට. ඉතින් ඒ වගේම තමයි ඔයාලට දැන් මේ පේන්නේ සෙල්ෆ් චෙක් ඉන් කවුන්ටර්ස්. ඉතින් ඔයාලට අර වගේ පොලිමේ ඉඳලා චෙක් ඉන් කවුන්ටර් එකකින් චෙක් ඉන් වෙන්න අකමැති නම් ඔයාලට මේ සෙල්ෆ් චෙක් ඉන් මැෂින්ස් වලින් චෙක් ඉන් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මං කලින් කිව්වා වගේ චෙක් ඉන් ප්‍රොසෙස් එක ඉවර වුණාට පස්සේ ඔයාලා බෝඩින් පාස් එකත් අරගෙන යන්න ඕනේ ඉමිග්‍රේෂන් එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන උඩ ගහලා තිනවා ඔයාලා යන්න ඕන ඩිරෙක්ෂන් එක ඉමිග්‍රේෂන් එකට. ඉතින් මෙතනින් ඉස්සරහට ඉමිග්‍රේෂන් එකට තමයි ඔයාලට යන්න තියෙන්නේ. ඉතින් මෙතන තියෙන මේ එස්කලේටර් එකෙන් උඩට ගියාම කෙලින්ම ඔයාලා ඉමිග්‍රේෂන් කවුන්ටර්ස් වලට යනවා. ඉතින් එතනදී ඒ ඉමිග්‍රේෂන් ඔෆිසර්ට ඔයාලා ඔයාලගේ පාස්පෝට් එක, වීසා එක වගේම බෝඩින් පාසස් ඇතුළු ඩොකියුමන්ට්ස් එයාලට ඉදිරිපත් කරන්න ඕනේ. එතනදී එයාලා සමහර විට විවිධ විවිධ ප්‍රශ්න ඔයාලගෙන් අහන්න පුළුවන්. මොන වගේ ගමනක්ද යන්නේ, සංචාරයටද, රැකියාවකටද කියන දේවල්. ඉතින් ඒවට පැහැදිලි පිළිතුරු ඔයාලා ලබා දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මෙතන වීඩියෝ ගත කරන්න බැරි ස්ථානයක් නිසා මේ ගැන ඔයාලට වීඩියෝ එකක් මෙතන නැහැ. ඉතින් ඉමිග්‍රේෂන් එකෙන් පස්සේ ඔයාලව කෙලින්ම ඩයිරෙක්ට් වෙන්නේ ඩියුටි ෆ්‍රී එකට. ඉතින් එයාපෝට් ඩියුටි ෆ්‍රී එකේදී ඔයාලට ෂොපින් කරන්න පුළුවන් මේ ඒරියා එකේ ෂොප්ස් ගොඩක් තියෙනවා. ලොකු වරයිටි එකක් එක්ක ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඉතින් ඩියුටි ෆ්‍රී ෂොපින් වලට ඔයාලට කාලය තියෙනවා නම් ඩියුටි ෆ්‍රී ෂොපින් කරන්න ඔයාලට මේ ඒරියා එකේ යූස් කරන්න පුළුවන්. ඉතින් මුලින්ම හම්බ වෙන ඩියුටි ෆ්‍රී ෂොප්ස් ටික පහු වෙනවත් එක්කම ආයෙ ඔයාලට හම්බ වෙනවා තවත් කැෆේස්, රෙස්ටොරන්ට් ඒරියාස් තියෙන ඒරියා එකක්. එතනත් තව ඔයාලට ඩියුටි ෆ්‍රී ෂොප්ස් තියෙනවා. ඉතින් මේ ඒරියා එකටත් ඇවිල්ලා ඔයාලට ෂොපින් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ මීල්ස් මොනවා හරි ගන්න දෙයක් මෙතනින් ගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා එන්ටර් වෙන්නේ මෙන්න මේ වගේ ඒරියා එකකට. ඉතින් මෙතන ඔයාලට ඔයාලගේ ගේට් එක ඕපන් වෙනකන්, ඒ කියන්නේ ඔයාලගේ ගේට් නම්බර් එක දක්වනකන් ඔයාලට මේ මෙතනට වෙලා කාලය ගත කරන්න පුළුවන්. ඉතින් මෙතන මං අර කලින් කිව්වා වගේ ෂොප්ස් ගොඩක් තියෙනවා, රෙස්ටොරන්ට්ස් තියෙනවා, කැෆේස් තියෙනවා. ඔයාලට මෙතනට වෙලා ඔයාලගේ ගේට් නම්බර් එක දානකන් ඔයාලට මෙතනට වෙලා ඉන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඔයාලා ප්ලේන් ස්පොටිං වලට එහෙම නැත්නම් ප්ලේන් බලන්න කැමැත්තක් තියෙනවා නම් මෙතන ඉඳන් ඔයාලට ඩිපාචර් වෙන ප්ලේන්ස් ඔයාලට ඒ වගේම අරයිවල් ප්ලේන්ස් මෙතන ඉඳන් ස්පොට් කරන්නත් පුළුවන්. ඉතින් මෙතන හොඳ සීටින් කැපැසිටි එකක් තියෙනවා. ඒ නිසා ඔයාලට ඕන විදියකට මෙතන ඔයාලගේ ටයිම් එක එනකන් ඔයාලට මෙතන ඉන්න පුළුවන්. ඒ වගේම තමයි පේනවා වගේ වෙන්ඩින් මැෂින්ස් ඔඩෙල් එකක් තියෙනවා. තව ඒ වගේම තමයි ඔයාලට ඔයාලගේ ෆෝන්ස් චාර්ජ් කරන්න පහසුකම් මෙතන දීලා තියෙනවා. ඒ වගේ හැම දෙයක්ම මේ ඒරියා එකේදී ඔයාලට ලැබෙනවා. ඉතින් මෙතන මෙන්න මේ තියෙන ස්ක්‍රීන් වල ඔයාලගේ ෆ්ලයිට් එක ඩිපාර්ට් වෙන ගේට් එක දානවා. මේ ගේට් එක ඕපන් වෙන වෙලාව මෙතන ස්ක්‍රීන් කරාට පස්සේ ඔයාලට ඒ අදාළ ගේට් එක ඔය උඩ ගහලා තියෙන නම්බර්ස් වලින් බලලා ඔයාලට අදාළ ගේට් එකට යන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගේට් එක R1 වල ඉඳන් R5 වෙනකන් අතර තියෙන ගේට් එකක් නම් ඔයාලට ඔය පෙන්නපු එස්කලේටර් එකෙන් පල්ලෙහාට ගිහිල්ලා තමා ඔයාලගේ ගේට් එකට යන්න තියෙන්නේ. ඉතින් එතන ඉඳන් ෂටල් බස් එකක් තුරු ඔයාලව ෆ්ලයිට් එකට බෝඩ් කරනවා. ඉතින් ඔයාලගේ ගේට් නම්බර් එක 6 ඉඳන් 18 වෙනකන් ගේට් එකක් නම් ඔයාලට මෙන්න මේ පැසේජ් එක දිගේ ඉස්සරහට ගිහිල්ලා ඔයාලගේ අදාළ ෆ්ලයිට් එකට බෝඩ් වෙන්න පුළුවන්. ඔයාලගේ ෆ්ලයිට් එකට අදාළ ගේට් එකට ඔයා එන්ටර් වෙද්දි තවත් පාරක් ඔයාලගේ හෑන්ඩ් ලගේජ් සහ ඔයාලව සිකියුරිටි චෙක් එකට ලක් වෙනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට ඔයාලගේ ෂූස් රිමූව් කරන්න වෙනවා, බෙල්ට්ස් රිමූව් කරන්න වෙනවා. ඒ වගේම ජුවලරි අයිටම්ස් උත් ලොකුට තියෙනවා නම් ඒවත් රිමූව් කරන්න වේවි. ඉතින් ඒ නිසා ඒවට රෙඩි වෙලා යන එක කෝකටත් හොඳයි. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙතනින් එහාට වතුර බෝතල් ගෙනියන්න දෙන්නෙත් නෑ. ඉතින් මෙතෙන්දී සියලුම දේවල් ඉවර වුණාට පස්සේ ඔයාලට ඔයාලගේ ෆ්ලයිට් එකට බෝඩ් වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලගේ සීට් නම්බර්ස් කතා කරලා එක පිළිවෙලකට එයාලා ඔයාලව බෝඩ් කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා එයාපෝට් එකට ආපු වෙලාවේ ඉඳන් ෆ්ලයිට් එකට බෝඩ් වෙනකන් තියෙන ප්‍රොසෙස් ටික සහ ඒවට ඔයාලා කොහොමද මුහුණ දෙන්න ඕන කියන විදිය මම සරලව පැහැදිලි කරේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලද්දි මොනවා හරි ප්‍රශ්නයක් ඩවුට් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම තව වීඩියෝ එකක් අරගෙන එන්නම් මේකේ ඔයාලට මිස් වෙච්ච දේවල් තියෙනවා නම් සහ ඔයාලට දැනගන්න ඕන තව දේවල් තියෙනවා නම්. ඒ වගේම තමයි ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද ප්ලේන් එකට ඇතුල් වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මොනවද සහ නොකළ යුතු දේවල් මොනවද කියලා අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන්..